යපන් මල්ලි. ආ ඉතින් මල් කෑල්ල වගේ. Hey, alright, Dili Sevi Run වගේ Sosa, Sosa. Hi hi boys and girls, ඉතින් මොකද වෙන්නේ? අද සාදරයෙන් පිළිගන්නා චමියා FF YouTube channel එකට ඔයගොල්ලෝ සාදරයෙන් පිළිගන්නවා. ඉතින් අද බොයිස් ඉතින් මං කිසිම එක ලොකු වෙන මොකද වීඩියෝ එකක් නෙමෙයි ගෙනාවේ. ඉතින් ලොකුවට මං ඔයාලට පොඩි දෙයක් කියන්න තමයි ඉතින් අද මේ වීඩියෝ එකෙන් ආවේ. ඔයගොල්ලෝ අලුතෙන් YouTube පටන් ගන්න ස්ට්‍රීමර් කෙනෙක් නම්, ඒ පරණ ස්ට්‍රීමර් කෙනෙක් නම් ඔයගොල්ලන්ට YouTube එකට දාන වීඩියෝ වල ලස්සන තම්බ්නේල් එකක් හදාගන්න තේරෙන්නේ නැත්නම්, ඉතින් හදාගන්න වෙලාවක් නැත්නම් ඉතින් කියන්න මම ඔයගොල්ලන්ට ලස්සන තම්බ්නේල් එකක් ලෝගෝ එකක් එහෙම හදලා දෙන්නම්. කිසි මුදල් අය කිරීමක් සිදු කරන්නේ නෑ. ඉතින් මම මේවට ස්ක්‍රීන් එකේ මගේ මං දාලා තියෙන මගේ WhatsApp නම්බරේ එකට මැසේජ් එකක් දාන්න. අනිවාර්යෙන්ම ඔයගොල්ලන්ට තම්බ්නේල් එකක් ඒ වගේම පෝස්ට් එකක් ලස්සන ඔයගොල්ලන්ට ලස්සන ලෝගෝ එකක් හදාගන්න ඕන අනිවාර්යයෙන්ම මැසේජ් එකක් දාන්න ඒකට. මං කිසිම මුදල් අය කිරීමක් සිදු කරන්නේ නෑ ඒකට. කැමති අය ඉන්නවා නම් සෙට් වෙන්න ඉතින්. ඒ වගේ WhatsApp channel එකේ link එක මං දාලා තියන්නම් කමෙන්ට් බොක්ස් එකේ. ඒ පැත්තෙන් ඉතින් WhatsApp channel එක පැත්තට එන්න කියලා මං මතක් කරනවා ඉතින්. තම්බ්නේල් එක හදා ගන්න ඕන නම් අනිවාර්යයෙන්ම මේ තම්බ්නේල් එකක්, ඒ වගේ ලෝගෝ එකක්, ඒ වගේ පෝස්ට් එකක් එහෙම හදා ගන්න ඕන අනිවාර්යයෙන්ම මේ පැත්ත සෙට් වෙන කොල්ලෝ කෙල්ලෝ ටික ඉතින් කට්ටියටම ලස්සන තම්බ්නේල් එකක් මං අද තම්බ්නේල් වීඩියෝ වල ගන්න වීඩියෝ වල හරියන තම්බ්නේල් එකක් ඒ වගේ මං සුපිරි සෙට් කරලා දෙන්නම් ඔයාලට හදලා දෙන්නම්. ඔයගොල්ලෝගේ චැනල් එකේ ලස්සනට දාන්න ලස්සන ලෝගෝ එකක් ඒත් මං හදලා දෙන්න පුළුවන්. ඉතින් ඔයගොල්ලෝ මගේ WhatsApp එකේ නම්බරෙන් දාලා තියෙන ඉතින් WhatsApp එකේ පැත්ත සෙට් වෙලා ඉතින් කට්ටිය දැන් සුපිරියක් කරමු. ඉතින් කියන්න ඕනේ ඉතින් මගේ චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරගන්න ඉතින් බෙල් අයිකන් එක ඕල් කරලා තියාගන්න. ඉතින් ඔයගොල්ලෝගේ යාළුවොත් එහෙම ඉන්නවා නම් YouTube video දාන්න ඉතින් ඒගොල්ලෝ ලස්සන තම්බ්නේල් එකක් හදාගන්න තාම තේරෙන්නේ නැත්නම් ඉතින් ලස්සන තම්බ්නේල් එකක් ඉතින් මං හදලා දෙන්නම්. ගොඩක් අය වීඩියෝ එක බලන කලින් ඉතින් ගොඩක් YouTube එකේ ඉන්න අය බලනකොට තම්බ්නේල් එක බලපු ගමන් තමයි guys ඉතින් වීඩියෝ එක බලන්නේ හරිද? ඉතින් ලස්සන තම්බ්නේල් එකක් තියෙනවනේ ඒකට ඉතින් ඔයාලගේ වීඩියෝ එකට හරියන තම්බ්නේල් එක මං සෙට් කරලා හදලා දෙන්නම්. ඉතින් කිසි මුදලක් කිරීමක් කරන්නේ නෑ. කැමති අය ඉන්නවා නම් සෙට් වෙන්න ඉතින්. එහෙනම් ගිහින් එන්නම් ඉතින් අදට ගිහින් එන්න ඉතින් මේ වීඩියෝ එක තමයි ඉතින් අද මං ගෙනාවේ. මහා ලොකු වීඩියෝ එකක් නෙමෙයි. කැමති අය ඉන්නවා නම් ඉතින් සෙට් වෙන්න. මේ පැත්තට නම් ගිහින් එන්නම් බොයිස්.